iBoard ගියදවස් ටිකේ ගොඩක් අය මගෙන් රික්වෙස්ට් කරපු වීඩියෝ එකක් තමයි මෙන්න මේ Tecno Pova 2 ස්මාර්ට්ෆෝන් එක ගැන වීඩියෝ එකක් දාන්නේ නැද්ද කියලා. කොහොමවත් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මෙන්න මේ Tecno Pova 2 ස්මාර්ට්ෆෝන් එක මොන වගේද ඒ වගේම ඇත්තටම මේක ගෙවන ප්‍රයිස් එක වටිනවද කියලා. ඉතින් ආසන්න වශයෙන් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක රුපියල් 43990ක් වෙනවා. ඒ කියන්නේ රුපියල් 44000කට ගන්න පුළුවන් ටිකක් ලොකු ඩිස්ප්ලේ එකක් තියෙන. ඒ වගේම හොඳ ගේමින් පර්ෆෝමන්ස් තියෙන සහ ලේසියෙන් බහින්නේ නැති බැටරි එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් තමයි මෙන්න මේ Tecno Pova 2 කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම ප්‍රස් කමෙන්ට් එකේ දාලා තියෙන ලින්ක් එක පාවිච්චි කරලා ඔයාලට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට 5% ඩිස්කවුන්ට් එකක් මේ වීඩියෝ එක පබ්ලිෂ් වෙන දවසේ ඉඳන් සතියක් ඇතුළත ඔයාලට දිනා ගන්න පුළුවන්. ඒ කියන්නේ ටිකක් අඩු මුදලට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම Tecno Mobile Facebook page එක හරහා මෙන්න මේ Tecno Pova 2 ස්මාර්ට්ෆෝන් එකක් free giveaway එකක් දෙන්න ලෑස්තිලා ඉන්නවා. ඉතින් ඒක ගැන තමයි මේ වීඩියෝ එකේ අතරතුරින් නැත්නම් වීඩියෝ එක අවසානයේ අපි කතා කරමු. මුලින්ම අපි එහෙනම් මෙන්න මේ Tecno Pova 2 ස්මාර්ට්ෆෝන් එක අන්බොක්ස් කරලා මේ ෆෝන් එක මොන වගේද කතා කරමු. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හොඳයි මුලින්ම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ අන්බොක්ස් කරද්දී අපිට මේ බොක්ස් එකේ උඩින්ම බලා ගන්න පුළුවන් Tecno logo එක වගේම Pova 2 කියලා බලා ගන්න පුළුවන් සහ පුංචි ටක් මේ මැද්දෙන් ගිහිලා තියෙනවා. ඒ වගේම බොක්ස් එකේ පිටිපස්සේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ මේන් highlight කිහිපයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඊට කවර අයින් කරලා මේ ස්මාර්ට්ෆෝන් එකේ බොක්ස් එක ඕපන් කරගත්තු ගමන් අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපේ ඩිවයිස් එක. ඉතින් මේක ටිකක් ලොකු ඩිවයිස් එකක්. ඉතින් මම මේක පොඩ්ඩක් පැත්තකින් තියාගන්නම්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා වොරන්ටි කාඩ් එක. ඉතින් අපි හැමෝම දන්නවා Tecno ෆෝන් වලට මේ වෙනකොට මාස 13ක වොරන්ටි කාලයක් හම්බ වෙනවා. ඒ වගේම ෆෝන් එකත් එක්ක ඉන සිලිකන් බෑක් කවර් එකක් හම්බ වෙනවා. ඒ වගේම තවත් 18 watt fast charging adapter එකක් වගේම USB type C cable එකක් මේ box එකේ ඇතුලේ බලා ගන්න පුළුවන්. මට හම්බෙච්ච Tecno ලගේ පළවෙනි USB type C port එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එක මේක. ඉතින් ඒක ඇත්තටම ගොඩක් හොඳ දෙයක්. ඒ වගේම SIM ejecting tool එකත් අපිට මේ box එකේ ඇතුලේම බලා ගන්න පුළුවන්. ඉතින් ওই ටික තමයි අපිට මේ box එකේ ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි එන අතර නම් බලමු මේ Pova 2 ස්මාර්ට්ෆෝන් එක මොන වගේද කියලා. හොඳයි මුලින්ම අපි කතා කරමු මෙන්න මේ Tecno Pova 2 ස්මාර්ට්ෆෝන් එකේ මේ ඩිසයින් එක මොන වගේද කියලා. මුලින්ම කතා කරොත් මේකේ කලර් එක ගැන. මේක ලංකාව අපිට එක කලර් එකකින් විතරයි මිලදී ගන්න පුළුවන් වෙන්නේ. ඒක මේ Pova Silver කියන කලර් එක තමයි ලංකාව අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ ඩිසයින් එක ගැන කතා කරොත් අපිට පේනවා මේකේ දෙපැත්තේ පුංචි ටෙක්ස්චර් එකක් එක්ක අමුතුම ඒරියා එකක් තියෙනවා. ඒ වගේම ඒක ලයිට් එක රිෆ්ලෙක්ට් කරනකොට අමුතුම ලස්සනක් තියෙනවා වගේම මැදින් ලස්සන ඉරි දෙකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකත් ටිකක් ගේමින් ලුක් එක දෙන්න තමයි මේකට try කරලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මෙන්න මේක මේ ඩිසයින් එක ගැන කතා කරද්දී අපිට කොයිලාවක්වත් තේරෙන්නේ නැහැ මේක ප්ලාස්ටික් බෑග් එකක් කියලා. මොකද ටිකක් අපිට ෆීල් වෙනවා මේක ටිකක් මෙටල් වලින් ඩිසයින් කරලා තියෙන ඩිසයින් එකක් වගේ. ඉතින් ඒ වගේම ඩිම් අපිට ක්වාඩ් කැමරා සෙටප් එකක් වගේම ටිකක් ලොකු LED ෆ්ලෑෂ් ලයිට් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම පහලින් අපිට Tecno Pova කියලා ටිකක් ලොකුවට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ බටන් ඇන්ඩ් පෝස් ගැන කතා කරොත් මේකේ දකුණු අත පැත්තේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා වොලියුම් ටොක් එකේ වගේම පවර් කී එක. ඉතින් මේකේ පවර් කී එකම තමයි මේකේ fingerprint mount එකක් මේගොල්ලෝ දාලා තියෙන්නේ. ඉතින් කලින් තිබ්බ rear mount fingerprint එක වෙනුවට මේ side mount fingerprint එක දාපු එක ගැන ඇත්තටම මම සතුටුයි. මොකද මාරම් fast විදියට මෙන්න මේ fingerprint එක වැඩ කරනවා. ඒ වගේම පහලින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා 3.5 mm audio port එක, USB type C port එක සහ main microphone එක බලා ගන්න පුළුවන්. ඉතින් පහලින් නම් අපිට මේකේ speaker hole එක බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. මේකේ earpiece එකම තමයි මේකේ speaker එක විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ speaker ගැන නම් මට ලොකුවටම සතුටු වෙන්න බෑ. සාමාන්‍ය normal sound එකක්. එහෙම නැත්නම් average මට්ටමේ sound එකක් තමයි මේකෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. කොහොමද මේකට additional speaker එකක් ආවා නම් ඇත්තටම ගොඩක් හොඳයි කියලා තමයි මගේ නම් මතය. ඒ වගේම වම් අත පැත්තේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා dedicated slot එක. එහෙම නැත්නම් 3 card slot එක. මේකට Nano-SIM දෙකක් එක්ක micro SD card එකක් දාලා වගේ storage එක තව දුරටත් extend කරගන්න පුළුවන්. ඒ වගේම උඩින් පැත්තෙන් අපිට කිසිම දෙයක් එහෙම නැත්නම් noise cancellation microphone එකක් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. කොහොම වුණත් මේකේ build එක ගැන කතා කරන්නේ ඇත්තටම මාරම hard. ඒ වගේම මාරම strong build එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. මොකද මේක back එක ලේසියෙන් නම් ඇතුළට එබෙන්නෙත් නැහැ. ඒ වගේම මේක ටිකක් බර device එකක්. ඉතින් මේකේ ටිකක් ලොකු බැටරියක් තියෙන හින්දා මේක ආසන්න වශයෙන් ග්‍රෑම් 230ක් විතර බරයි. ඒ වගේම මේක thickness එකත් ආසන්න වශයෙන් මිලිමීටර් 9.62ක වගේ thickness එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේක ටිකක් bulky phone එකක්. ඉතින් gaming phone එකක් වුණාම ටිකක් bulky වුනේ නැත්නම් වැඩකුත් නැහැනේ. ඉතින් මෙන්න මේකේ design එක සහ මේකේ build quality එක ගැන නම් ඇත්තටම මට කියන්න වරදක් නැහැ. මොකද හොඳම එහෙම නැත්නම් හොඳ strong build එකක්. durability අතින් ගොඩක් හොඳ මට්ටමේ phone එකක් විදිහට මෙන්න මේ Tecno Pova 2 smartphone එක හඳුන්වන්න පුළුවන්. ඉතින් ඒ නිසා hard පාවිච්චි කරන්න පුළුවන් හොඳ ඩිසයින් එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මට බලා ගන්න පුළුවන් වුණා.
හොඳ ඊළඟට අපි කතා කරමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මේ ටිකක් ලොකුවට තියෙන ඩිස්ප්ලේ එක මොන වගේද කියලා. ඉතින් මෙන්න මේ ඩිස්ප්ලේ එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා අඟල් 6.9 එක. ටිකක් ලොකු Full HD+ IPS LCD ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙයාලගේ මම පාවිච්චි කරපු පළවෙනි Full HD+ ඩිස්ප්ලේ එකක් තියෙන ඩිස්ප්ලේ එක මේක. ඉතින් ඒ නිසා ගොඩක් හොඳ මට්ටමේ ඩීටේල්, ඒ වගේම මේක ටිකක් ලොකු ඩිස්ප්ලේ එකක්. ඉතින් ඒ නිසා හොඳ මට්ටමේ ෂාප් ඩීටේල් මෙන්න මේ ඩිස්ප්ලේ එකේ එක්ස්පීරියන්ස් කරගන්න පුළුවන්. ඒ වගේම පුංචි පන්ච් හෝල් කටවුට් එකක් තියෙනවා මේකේ මැද්දේ. ඉතින් ඒ නිසා මාරම ඩිසයින් එකක් මේ ඩිස්ප්ලේ එකේ නැත්තම් ෆුල් view ඩිස්ප්ලේ එකක් එක්ස්පීරියන්ස් කරගන්නත් මෙන්න මේකේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේක IPS පැනල් එකක් නිසා සාමාන්‍යයෙන් normal මට්ටමේ හොඳ කලර් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක සුපර් ඇමෝලඩ් තරම් නැති උනත් Full HD+ IPS පැනල් එකක් නිසා හොඳ මට්ටමේ කලර්ස් මේකේ එක්ස්පීරියන්ස් කරගන්න පුළුවන්. ඒ වගේම 389 එක ගොඩක් හොඳ මට්ටමේ PPI pixel density එකක් තියෙන නිසා මම අර කලින් කිව්වා වගේ පුංචි ඩීටේල් පවා ගොඩක් හොඳට එක්ස්පීරියන්ස් කරගන්න මේකේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ ඩිස්ප්ලේ එක අපිට සාමාන්‍යයෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ 60 Hz වගේ පැනල් එකක්. නමුත් මේකේ 180 Hz touch sampling rate එකක් මේ ඩිස්ප්ලේ එකේ බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් ගේම් එකක් වගේ ප්ලේ කරනකොට touch sampling rate එක නැත්නම් හොඳ ස්මූත් perform කරනවා මෙන්න මේ ඩිස්ප්ලේ එක. ඉතින් ඒ නිසා 60 Hz උනත් සාමාන්‍ය normal මට්ටමේ හොඳ ගේමින් එක්ස්පීරියන්ස් එක මේ touch sampling rate එකකින් හින්දා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක outdoor visibility එහෙම නැත්නම් මේකේ nits අගයන් කරගෙන කතා කරත් 480 වගේ ගොඩක් හොඳ මට්ටමේ nits අගයක් තියෙනවා. ඉතින් ඒ නිසා outdoor පාවිච්චි කරන උනත් ගොඩක්ම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හොඳ මට්ටමේ brightness level එකක් මෙන්න මේක බලා ගන්න පුළුවන්. ඒ වගේම viewing angles පවත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඉතින් ඒ නිසා මෙන්න මේ price එකේ එහෙම නැත්නම් 44000ක වගේ price range එකේ full HD+ display එකක් තියෙන ලොකු display එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් වෙනවා නම් ඇත්තටම මේක තමයි වාගේ choice එක. මොකද අඟල් 6.9 එක නැත්නම් ආසන්න වශයෙන් අඟල් 7කට කිට්ටු වෙන්න ගොඩක් හොඳ මට්ටමේ ඩිස්ප්ලේ එකක් මෙන්න මේකේ බලා ගන්න පුළුවන්. හොඳයි දැන් අපි කතා කරමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ performance පැත්ත මොන වගේද කියලා. මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක වලට ලංකාවේ එක version එකක් විතරයි විලදී ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ version එක තමයි 6GB RAM එකක් එක්ක 128GB internal storage එකක්. ඉතින් ඔයාලට මම අර කලින් කිව්වා වගේ මේකේ dedicated slot එක පාවිච්චි කරලා ඔයාලට තවදුරටත් මේකේ storage එක extend කරගන්න පුළුවන්. ඉතින් වගේ මේකේ OS එක ගැන කතා කරොත් මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ Android 11 version එක. ඉතින් ඒකට උඩින් base වෙච්ච technology HiOS 7.6 version එකක් මෙන්න මේකේ තියෙන නිසා ගොඩක් හොඳ මට්ටමේ software experience එකක් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් technology ආවිනික වෙච්ච features තමයි මෙන්න මේ software එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ main highlight point එකක් තමයි මේකේ තියෙන chipset එක. ඉතින් මෙන්න මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ අපිට MediaTek Helio G85 කියන 12 nanometer chipset එක. මේක octa-core CPU එකක්. ඉතින් ඒ නිසා මේක මෙන්න මේ price range එකේ තියෙන ගොඩක් හොඳ මට්ටමේ chipset එකක් විදිහට හඳුනගන්න පුළුවන්. කොහොමුණත් මේක මම benchmark test එකකුත් කරා. ඉතින් ගොඩක් හොඳ මට්ටමේ result එකක් මේකේ බලා ගන්න පුළුවන් වුණා. සාමාන්‍යයෙන් normally මට්ටමේ වැඩ කරගන්න ඒ වගේම games ගහන්න පවා ගොඩක් හොඳ මට්ටමේ chipset එකක් විදිහට හඳුනගන්න පුළුවන්. මොකද මේකේ Mali G52 කියන chip එක තියෙන නිසා සාමාන්‍යව මේ වෙනකොට තියෙන ඕනම game එකක් කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන්ම PUBG වගේ ප්ලේ කරගන්න නම් ඔයාලට SD quality එකේ high frame rate එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට balance mode එක සහ smooth mode එකට යනවා නම් ඔයාලට ultra frame rate එකේ මෙන්න මේ smartphone එකේ games එහෙම නැත්නම් PUBG game එක උනත් ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මෙන්න මේ price එකට ගන්න පුළුවන් හොඳ gaming performance තියෙන smartphone එකක් විදිහට මෙන්න මේක හඳුනගන්න පුළුවන්. කොහොමුණත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක තව සතියක් විතර පාවිච්චි කළා. මේකේ ෆෝන් එකෙන් ප්ලේ කරගන්න පුළුවන් ගේම්ස් මොනවාද? ඒ වගේම මේ ගේම්ස් ඇත්තටම ලැග් වෙනවද? ඒ වගේම මේකේ බැටරි ලෙවල් එක කොහොමද මේ ගේම්ස් වලට බලපාන්නේ කියලා වීඩියෝ එකක් අරන් එන්න මම ලෑස්තිලා ඉන්නවා. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. හොඳයි ඊළඟට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තවත් main highlight point එකක් තමයි මේකට දීලා තියෙන මේ ලොකුම බැටරි එක. ඉතින් මම අර කලින් කිව්වනේ මේක ටිකක් බර ඩිවයිස් එකක්. ඒ වගේම thickness එකක් ගොඩක්ම වැඩි. ඉතින් ඒකට හේතු වෙලා තියෙන්නේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ 7000 mAh වගේ ටිකක් ලොකු capacity එකක් තියෙන බැටරි එකක්. ඉතින් සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ වැඩිපුර capacity එකක් තියෙන බැටරි තියෙන ස්මාර්ට්ෆෝන්ස් ලංකාවේ අපිට ඇත්තටම අල්ප වශයෙන් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ නිසා මෙන්න මේ වගේ බැටරි එකක් තියෙන හින්දා වැඩිපුර ගේම්ස් ගහනවා නම් ඒ වගේම වැඩිපුර social medias වල ඉන්නවා නම් ඇත්තටම ගොඩක් හොඳම රෙකමන්ඩ් කරන්න පුළුවන් බැටරි කැපැසිටි එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් විදිහට හඳුනගන්න පුළුවන්. ඒ වගේම මෙයාලගේ 18 watt dual IC flash charging system එකක් මේකේ තියෙන නිසා මෙයාලා කියනවා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක විනාඩි 10ක් charge කරලා පැය දෙකමාරක් විතර කෝල් ටයිම් එකක් තියාගන්න පුළුවන් වගේම පැය 20ක් මේකේ මියුසික් අහන්න පුළුවන් කියලා. ඉතින් කොහොමුණත් මේකේ charging time එක ගැන කතා කරොත් නම් සාමාන්‍ය පැය දෙකමාරක් විතර යාවි මේ ස්මාර්ට්ෆෝන් එක charge වෙන්නේ. මොකද මේකේ ටිකක් ලොකු බැටරි කැපැසිටි එකක් තියෙන නිසා. නමුත් මේක එකපාරක් charge කරගත්ත කියන්නේ normal පාවිච්චි කරනවා නම් ඔයාලට දවස් දෙකක් විතර පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම games වගේ ගහනවා නම් ඔයාලට පැය 10කටත් වැඩිය එහෙම නැත්නම් පැය 12ක් කිට්ටු වෙන්න ගොඩක් හොඳ මට්ටමේ ස්ක්‍රීන් ටෝන් ටයිම් එකකුත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියාගන්න පුළුවන්. හොඳයි අවසානයේ අපි කතා කරමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා එක මොන වගේද කියලා.
ඉතින් මේකේ මේන් කැමරාවට බලා ගන්න පුළුවන් වෙනවා quad camera setup එකක්. ඉතින් මෙන්න මේ quad camera setup එකේ 48 megapixel f1.8 aperture එකක් තියෙන wide lens එකක්. ඒ වගේම 2 megapixel macro lens එකක්, තව 2 megapixel depth sensor එකක් සහ තවත් AI sensor එකක් අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම 8 megapixel f2.0 aperture එකක් තියෙන wide lens එකක් මේකේ selfie කැමරාව විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා ගැන කතා කරද්දී මේ ස්මාර්ට්ෆෝන් එක ඇත්තටම average මට්ටමේ කැමරා එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මොකද මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ main highlight එක ඇවිල්ලා gaming වලට. ඉතින් ඒ නිසා ඔයා ටිකක් කැමරාවට ගැන ටාගට් කළ ස්මාර්ට්ෆෝන් එකක් ගන්නවා නම් මේ price එකටම මෙයාලගෙම Tecno Camon 17 එක තියෙනවා. ඉතින් ඒක කැමරාව ඇත්තටම මේකට වඩා ගොඩක් හොඳයි. ඉතින් ඒ නිසා ඔයා ටිකක් කැමරාවට ටාගට් නොකර ගේමින් වලට එහෙම නැත්නම් performance වලට වැඩිපුර බැටරි එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් හොයනවා නම් මෙන්න මේක ගොඩක් හොඳයි. ඉතින් මේ කැමරා එකත් සාමාන්‍ය ඇවරේජ් මට්ටමක තියෙනවා. ඉතින් මේකේ වීඩියෝ රෙකෝඩ් කරත් අපිට 2K වෙනකම් මේක වීඩියෝස් රෙකෝඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. කොහොම වුණත් මේකේ කැමරා සැම්පල්ස් කීයක් බලලා ඉන්නේ. ඒකට ඔයාලට ලොකු අයිඩියාවක් ගන්න පුළුවන් මේකේ කැමරා එක මොන වගේද කියලා. හොඳයි ඔන්න ඕටික තමයි මෙන්න මේ Tecno Pova 2 gaming smartphone එක ගැන අපිට ප්‍රධාන වශයෙන්ම කතා කරන්න තියෙන දේවල්. ඉතින් මෙන්න මේ smartphone එකේ ඔයා කැමතිම feature එකක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. මට කියන්නම දුන්නානේ මෙන්න මේ smartphone එක ඔයාලට giveaway එකක් විදිහට දිනා ගන්න පුළුවන් කියලා Tecno mobile fan page එකේ. ඉතින් ඒකට කරන්න තියෙනවා යන්න Facebook එකේ search කරන්න Tecno mobile කියලා. ඉතින් ඒතර ඔයාලට එනවා Tecno mobile fan page එක. ඉතින් මේ fan page එක follow කරන්න. ඒ වගේම යාලා දාලා තියෙන මේ Tecno Pova 2 post එක වගේ යාළුවෝ 3 දෙනෙක්ට share කරන්න. ඒක වගේම share කරනකොට මේ ස්මාර්ට්ෆෝන් එක කැමතිම features එක තමයි share කරන්න ඕනි. ඒ වගේම share කරපු එක screenshot එකක් ගහලා මේ post එකේ comment එකක් දාන්න. ඉතින් ඒකෙන් තෝරගන්න කෙනෙක්ට මෙන්න මේ Tecno Pova 2 ස්මාර්ට්ෆෝන් එකක් Tecno mobile Facebook fan page එක හරහා ඔයාලට දිනා ගන්න. එහෙම නැත්නම් නොමිලේ giveaway එකක් විදිහට දිනා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඒකට join වෙන්න කියලා මම ඔයගලට ආරාධනා කරනවා. ඉතින් මම ආයිමත් කියනවා වගේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ඔයා කැමතිම feature එකක් ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එක ඇත්තටම දැන්ට මම පාවිච්චි කරනවද ගන්න හිතන් ඉන්නවද පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් මෙන්න මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් ඔයාලට පුළුවන් අපේ SL section YouTube channel එක subscribe කරලා පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැපෙතෙන් තියෙන bell icon එක click කරන්න. ඒ වගේම follow කරන්න අපි Instagram එකේ Facebook එකේ. ඉතින් මේ වීඩියෝ එක බැලුවාට ඔයාලට ගොඩක්ම ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු.